Amila Bro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද උදේ වීඩියෝ එකක් දැම්මා WhatsApp new update එක සම්බන්ධයෙන්. ඉතින් ඕන කෙනෙක් දන්නවා දැන් ඒ වීඩියෝ එක සම්බන්ධයෙන් ගොඩක් කෙනෙක් බලලා තිබ්බා ඒ වීඩියෝ එක. නමුත් ඒ වීඩියෝ එක බලද්දී ඔයාලට ප්‍රශ්නයක් ඇවිල්ලා තිබ්බා. ඉතින් කමෙන්ට් කරලා ගොඩක් අය අහලා තිබ්බා. ඉතින් ඒ කමෙන්ට් එක මම ඔයාලට පෙන්නුවොත් මේ බලන්න අයියා අපේ ෆෝන් වල QR එක එන්නේ නැහැ නේ කියලා. right ඔයාට QR එක එන්නේ නැත්නම් ඔයාට සිද්ධ වෙනවා මෙන්න මේ දේ සිද්ධ කරන්න. ඉතින් මේ වීඩියෝ එක අරගෙන එන්නේ ගොඩක් අය කමෙන්ට් කරලා අහලා තිබ්බ නිසායි මේ QR එක පෙන්වන්නේ නැහැ නේ කියලා එයාගේ WhatsApp එක තවත් account එකකට add කරන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් ඉතින් ඔයා මේ මම කතා කරන්නේ මොකද්ද කියලා දන්නේ නැතුව ඇති. ඉතින් ඔයාට පුළුවන් Amila Bro YouTube channel එකට ගිහිල්ලා ඔයාට මේ අන්තිමට දාපු වීඩියෝ එක බලන්න පුළුවන් WhatsApp amazing new update කියන වීඩියෝ එක. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට search කරගන්න. ඒ කියන්නේ ඔයා YouTube එකට යන්න. YouTube එකට ගිහලා Amila Bro WhatsApp update කියලා මේ විදිහට search කරන්න. search කරාට පස්සේ ඔයාට මෙන්න මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් WhatsApp amazing new update Amila Bro කියන වීඩියෝ එක. මෙන්න මේ වීඩියෝ එක උඩින්ම එනවා. මෙතනදී ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ WhatsApp account එක ඔයාගේ phone 4කට add කරන්න. ඉතින් මෙතනදී සිද්ධ වෙන දේ මම අර කලින් වීඩියෝ එකේදී කතා කරා. ඒක නිසා තවදුරටත් මේ වීඩියෝ එකෙන් ඒ සම්බන්ධයෙන් කතා කරන්නේ නැහැ. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ ඔයාලට එන error එක. ඒ කියන්නේ ඔයාලට QR code එක show වෙන්නේ නැහැ කියලා කිව්වා. ඉතින් අපි බලමු කොහොමද QR code එක show කරගන්නේ කියලා. ඉතින් ඔයා ගන්න ඔයාගේ අලුත් phone එක. ඉතින් අලුත් phone එක අරගෙන ඔයාට පුළුවන් WhatsApp Messenger install කරගන්න. ඉතින් මේ විදිහට මගේ WhatsApp Messenger install වෙනවා. right ඊට පස්සේ මගේ WhatsApp install වුණා. මම මේක open කරගන්නවා. මෙන්න මේ විදිහට. ඉතින් ඕපන් කරගත්තට පස්සේ ඔයාලට ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න එනවා. මේ විදිහට ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන පහළ තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් agree to continue කියලා. මෙන්න මේක උඩ ටච් කරගන්න. right මෙන්න මෙතනදී තමයි ඔයාලට අර error එක එන්නේ. ඉතින් මෙතන QR code එක show වෙන්නේ නැහැ. ඉතින් මම පෙන්නන වීඩියෝ එකේ QR code එක show වෙනවා. ඉතින් මම ඒක ටැබ් එකක කරේ. ඉතින් ඒ ටැබ් එකේ automatically QR code එක add වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකක් තියෙනවා නම් ඔයා බලාපොරොත්තු වෙනවා නම් ඔයාගේ account එක තව ෆෝන් එකකට ගන්න ඔයාට පුළුවන් මෙන්න මෙතන තියෙනවා යාළුවනේ මම ඔයාලට පෙන්නන්නම් එක right මෙන්න මෙතන ඩොට් තුනක් තියෙනවා right මේ ඩොට් තුන උඩ මේ විදිහට ඔයාලා ටච් කරගන්න ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් link to exciting account කියලා එකක් තියෙනවා ඒක උඩ මෙන්න මෙහෙම ටච් කරගන්න ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔන්න ඔයාගේ error එක දැන් විසඳුණා ඔයාට බලා ගන්න පුළුවන් barcode එක ඇවිල්ලා තියෙනවා ඉතින් මම කලින් වීඩියෝ එකේ කියලා දීපු විදිහට ඔයාට පුළුවන් මේක ස්කෑන් කරලා ඒ විදිහට වැඩේ කරගන්න. ඉතින් කලින් වීඩියෝ එක බලපු නැති කෙනෙක් නම් ඔන්න පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම මේ වීඩියෝ එකේ link එක දාලා තියෙනවා. ඒක ක්ලික් කරලා ගිහිල්ලා ඔයාට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් තාමත් Amila Bro YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේ මෙහා පැත්තේ තියෙන bell icon එකත් ක්ලික් කරන්න. එහෙනම් ගිහිල්ලා නම් යාළුවනේ ඔබට සුබ දවසක්.